කලින් වීඩියෝ ක්ලිප් එකකදී කතා කරා ප්‍රොෆයිල් ෆොටෝ එක සහ කවර් ෆොටෝ එක හරියටම අපේ ක්‍රොප් ලයින් වලට අදාළ වෙන විදිහට එහෙම නැත්නම් හරියටම අපි අප්ලෝඩ් කරවුවා නම් හොඳට විසිබිලිටි එක ගන්න කොහොමද විදිහට කොයි විදිහටද හදාගන්නේ කියන එක සම්බන්ධව කතා කරා. ඉතින් මම දැන් මේ ක්ලිප් එකේදී ඔයාලට කියලා දෙන්නේ අපේ ප්‍රොඩක්ට් එකට සර්විස් එකට රිලේටඩ් විදිහට ගොඩක් බ්‍රෑන්ඩඩ් කරගෙන එහෙම නැත්නම් අපේ ප්‍රොඩක්ට් එක අපි ස්ටාර්ට්අප් ලෙවල් එකක වුණත් ඒක ක්වොලිටි එක ප්‍රොෆෙෂනල් විදිහට අපි EDM එකක් එහෙම නැත්නම් අපේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් වල යූස් කරන්න පුළුවන් විදිහ ආර්ට්වර්ක් එකක් හදාගන්නේ කොහොමද කියන එක සම්බන්ධව තමයි මේකෙදි මම ඔයාලට කියලා දෙන්නේ කොහොමද ඒක ගෙදර ඉඳන් ඔයාලා හදාගන්නේ ඔයාලගේ Photoshop software එක පාවිච්චි කරලා. ඉතින් මම ඔයාලට පොඩි සාම්පල්යක් පෙන්නන්නම්. සාමාන්‍යයෙන් අපි දැන් හදාගත්ත page එක මේ විදිහට තියෙනවා. ඉතින් මේකට අදාළව ඒ කියන්නේ ඔයාලට පේනවා මේක දැන් floral theme එකක් තමයි මුළු page එක පුරාම යන්නේ. ඉතින් එතකොට ඔයාලට පුළුවන් අපි දාන හැම post එකකටම මෙන්න මේ වගේ පොඩි floral item එකක්. එහෙම නැත්නම් මලක් සහ කොළයක් හරි මොනවා හරි natural look එකක්. ඒ කියන්නේ eco surround එකක්. එහෙම නැත්නම් organic surround එකක් අපිට use කරගන්න පුළුවන් අපි දාන post වලට. ඒ කියන්නේ අපි දාන එහෙම නැත්නම් අපි share කරන EDM වලට මෙන්න natural look එක add කරගන්න පුළුවන් අපේ brand එකක් විදිහට. එතකොට ඔයාලට පේනවා සාමාන්‍ය මේක දිගින් දිගටම පාවිච්චි කරද්දී ගොඩක් වෙලාවට කවුරු හරි මෙහෙම floral look එකක් දැක්ක ගමන් happy boss කියන item එක. එහෙම නැත්නම් happy boss කියන keyword එක එයාලට ඔළුවට එනවා. ඉතින් මෙන්න මේක තමයි අපි branding කියන එකේදී social media awareness කියන එකේදී build up කරගන්න ඕන ප්‍රධානම දේ. එතකොට තමයි අපේ brand name එක අපිට immediately අපේ increase කරගන්න පුළුවන්. අපේ level එක increase කරගන්න පුළුවන්. එකම template එකකට එකම structure එකකට අපි දිගුපාලිනව යනවා කියන්නේ අනිවාර්යයෙන්ම අපේ ප්‍රොඩක්ට් එකට අදාළ රිලේටඩ් යුනික් එහෙම නැත්නම් ස්පෙસિෆික් බ්‍රෑන්ඩින් පැත්තක් ඔටෝමැටිකලි බිල්ඩ් අප් වෙනවා. ඉතින් මම ඔයාලට සාම්පල් එකක් පෙන්නන්නම්. අපි මේක නිකන් normal post එකක් add කරාට පස්සේ මෙතනින් ඔයාලට create post කියන එකට ගිහිල්ලා අලුතෙන් එකක් add කරගන්න පුළුවන්. නිකන් අපි ෆොටෝ එකක් නිකන් normal ෆොටෝ එකක් add කරගෙන බලමු. මෙතෙන්ට මම test කියලා නිකන් keyword එකක් දෙන්න. ඉතින් මෙන්න මේ විදිහට අපි post එකක් load කරගෙන ඉවර වෙලා ඔයාලට පුළුවන් මෙතනින් post කරගන්න. post කරාට පස්සේ ඔයාලට පේනවා සාමාන්‍යයෙන් මෙන්න මෙතන පේන්නේ මෙන්න මේ විදිහට. ඒ කියන්නේ මේක ඇවිල්ලා කිසිම බ්‍රෑන්ඩින් එකක් නැහැ, මොනවාක්වත්ම ටෙක්ස්ට් ඇනිමේෂන් එහෙම නැත්නම් logo එකක් මොනවාක්වත් contact detail මොනවාක්වත්ම නැතුව නිකන් normal just photo එකක් විතරයි. ඉතින් ඔයාලට පේනවා සාමාන්‍යයෙන් මේක scroll කරගෙන යන කෙනෙක්ට මේක දැක්ක ගමන් නිකන් boring. මේක ගැන detail මොනවාක්වත් නැහැ. description එක අපි add කරලා තිබ්බත් නැතත් මේ image එක දැක්ක ගමන් එතන scroll කරගෙන යන වෙලාවේදී user විසින් පොඩි break එකක්. ඒ කියන්නේ අපි මේ ඉමේජ් එක ගැන අවධානය යොමු කරන්න පොඩි බ්‍රේක් එකක් ගන්න නැහැ මේ post එක දැක්ක ගමන්. මොකද මේකේ මුකුත් ඩීටේල් නැති නිසා. ඉතින් අපි කොහොමද බලමු අපේ product එකට service එකට අදාළ මේ විදිහේ EDM එකක් එහෙම නැත්නම් post එකක් හරියට හදාගන්න කියලා Photoshop භාවිතා කරලා. ඉතින් අපි කලින් ගියා වගේම මෙන්න මේ අපි කලින් හදාගත්ත cover photo එක තියෙනවා, profile photo එක තියෙනවා. මම මේ දෙකම minimize කරගන්නවා. අපි file ගිහිල්ලා new ගිහිල්ලා මෙන්න මේ post එකේ size එකත් ඔයාලට හරියටම අඟල් 4x4ට ගත්ත කියන්නේ ඇත්තටම කිසිම ගැටලුවක් නැහැ. මොකද අඟල් 4x4යි ඊට පස්සේ resolution එක 300 කියන category එකෙන් ගත්තට පස්සේ pixel rate එක ඔයාලට කිසිම ගැටලුවක් නැහැ. RGB color තිබ්බත් අවුලක් නැහැ. background content එක white තියාගෙන ඔයාලට මෙතන name එක add කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට 4x4 size එකට අපි logo එක design කරද්දිත් එහෙම නැත්නම් profile photo එක design කරේත් අඟල් 4x4ට ඒ size එකම ඔයාලගේ post එකට හදාගත්ත කියන්නේ කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලගේ mobile devices වල එහෙම නැත්නම් customers ලගේ tab එකේ mobile device වල desktop එකේ මේ post එක EDM එක හරියටම use කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකෙදි අපිට පුළුවන් සාමාන්‍යයෙන් මම අර design කරද්දි මම ඔයාලට පෙන්නන්නම් අපි හදාගත්ත photo එක එහෙම නැත්නම් මෙන්න මේක මම මෙහෙම drag කරගන්නවා. drag කරලා මගේ new layer එකට මම add කරගත්තට පස්සේ ඔයාලට පේනවා මේක මම size කරගෙන තියෙන්නේ. ඊට පස්සේ මට ඕන නම් අපිට ආයෙ resize කරගන්න පුළුවන්. මම මෙන්න මේ ගානෙන් හදා ගන්නවා. resize කරගෙන ටුක්ටක් මේක පහළට ගන්නවා. අරගත්තට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන මම දැන් ලොකු කරලා පෙන්නන්නම් ඔයාලට. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාලගේ layer box එක එහෙම නැත්නම් ඔයාලගේ working area එක environment එක size කරගන්න. size කරගත්තට පස්සේ ඔයාලට පේනවා මොන වගේ අඩුපාඩුකම්ද මොන වගේ දෙයක්ද අපිට මෙතෙන්ට add කරන්න පුළුවන් කියලා. ඉතින් ඔයාලට පේනවා brand guideline ඔයාලා හදාගෙන නැත්නම් හරි ඔයාලට පුළුවන් මේ වගේ දෙයකදී අපිට ඒක add කරගන්න. ඉතින් මම සාමාන්‍යයෙන් මෙතන දකුණු පැත්තේ පල්ලෙහායි. මොකද අපේ logo එක අපි හැමතිස්සෙම මෙතන post එක දැම්මට පස්සේ මෙන්න මේ හරිය උඩින් තමයි post එකේ පෙන්නන්නේ. ඉතින් මම මෙතන logo එකට මේ විදිහට add කරගන්නවා white color patch එකක්. ඒක ඔයාලට පුළුවන් මෙතන මේ tool box එකේ තියෙනවා වම් පැත්තේ ඔයාලට සාමාන්‍ය shape tools මොනවා හරි පාවිච්චි කරන්න පුළුවන්. මෙතනින් මම rounded
රෙක්ටැන්ගල් කියන ටූල් එක යූස් කරගන්නවා. මෙතන ඔයාලට පේනවා ඊට පස්සේ දකුණු පැත්ත උඩ රේඩියස් කියලා එකක් තියෙනවා. රේඩියස් කියන එක මම සාමාන්‍යයෙන් 20 වගේ දෙනවා. එතකොට තමයි අර හතරස් කොටුවේ කර්ව්ස් අපිට හරියටම ගන්න පුළුවන්. ඒ කියන්නේ රවුන්ඩ් වෙලා වක්‍රාකාරව කර්ව්ස් ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. දැන් මම සාම්පල්යක් ඔයාලට පෙන්නන්නම්. මෙතන මේ සුදු පාට ගත්තට පස්සේ මේ කර්ව්ස් ටික ඔයාලට පේනවා පොඩ්ඩක් රවුන්ඩ් වෙලා ක්‍රොප් වෙලා තියෙනවා. ඉතින් එතකොට ඒකේ පොඩි ලුක් එකක් තියෙනවා, ප්‍රොෆෙෂනල් ලුක් එකක්. මම මේ විදිහට ලෝගෝ එක හදාගන්න, ලෝගෝ එක දාගන්න බොක්ස් එකක් මෙතනින් ඩිසයින් කරගන්නවා. ඩිසයින් කරගෙන ඉවරලා මම අර කලින් ගත්ත අපේ ලෝගෝ එක, එහෙම නැත්නම් අපේ හගී බෝස් කියන ලෝගෝ එක මම control A ගහලා ලේයර්ස් ටිකම කොපි කරගන්නවා. කොපි කරගෙන ඉවර වෙලා ඔයාලට පේනවා දැන් PNG එකක් විදිහට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒක මම ආයෙ රීසයිස් කරගන්නවා control T කියන එක ක්ලික් කරලා මෙන්න මෙතෙන්ට. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට මගේ ලෝගෝ එක ඇඩ් වෙලා තියෙනවා මෙතෙන්ට. ඔයාලට පේනවා දැන් සාමාන්‍යයෙන් මේක අර කලින් තිබ්බ පෝස්ට් එකට වඩා යම්කිසි ප්‍රොෆෙෂනල් බවක්. ඒ කියන්නේ මේක මෙන්න මේ ප්‍රොඩක්ට් එක හරි සර්විස් එක හරි රිලේටඩ් වෙලා තියෙන්නේ හගී බෝස් කියන එක යටතේ. ඉතින් එතකොට ඔයාලට පුළුවන් සාමාන්‍යයෙන් ඔයාලගේ බ්‍රෑන්ඩ් එක ඩිසයින් කරගන්න ගොඩක් වෙලාවට ප්‍රොෆෙෂනල් කරගෙන. මොකද ගොඩක් වෙලාවට මේ පෝස්ට් එක කවුරු හරි කෙනෙක් ෂෙයා කරාට පස්සේ ඔයාලට ඔටෝමැටිකලි එතකොට බලා ගන්න පුළුවන් කවුද මොන වගේ දෙයක්ද මේකේ තියෙන්නේ, මොන වගේ කම්පැනි එකකටද අඩංගු වෙලා තියෙන්නේ කියන දේ සම්බන්ධව ඔයාලට මෙන්න මේ බ්‍රෑන්ඩ් නේම් එක එහෙම නැත්නම් ලෝගෝ ඩිසයින් එක දැක්කට පස්සේ ඔයාලට ඒක ක්ලයන්ට්ලාට එහෙම නැත්නම් ඔයාලගේ ක්ලයන්ටේල් එක ගොඩක් වෙලාවට එක්ස්පෑන්ඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට ජස්ටිෆයි කරගන්නවා මම. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ පැත්තේ මේ වම් පැත්තේ අයින ගොඩක් වෙලාවට අපි පාවිච්චි කරන්නේ බ්‍රෑන්ඩින් වලදී අපේ කෝල් ලයින් එක. එහෙම නැත්නම් අපි ඉමීඩියට්ලි කන්ටැක්ට් කරගන්න ලයින් එක. ඉතින් ඒකෙදි මම සාමාන්‍යයෙන් යූස් කරගන්නවා. ඔයාලට මම මේ සාම්පල් එකක් පෙන්නන්නේ. මොකද මෙතන white background එක එහෙම නැත්නම් hash color background එකක් තියෙන්නේ. මම ඒකෙදි යූස් කරගන්නවා අර වගේම layer එකක්. සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ දිගට යූස් කරගෙන මම ඒකේ සාමාන්‍යයෙන් color theme එක ඇඩ් කරගන්නවා. මොකද අපිට contact line එක එහෙම නැත්නම් contact detail පැත්ත පොඩ්ඩක් highlight වෙලා පේන්න ඕනේ. ඉතින් ඒකෙදි මම hash color එකක් වගේ යූස් කරගන්න චුට්ටක් dark ගතියක් එන මේ background එකකට එක්ක. ඉතින් අපි ගොඩක් වෙලාවට මෙන්න මේ contact details දෙද්දී ඒක eye catching පැත්තෙන් නඹුරුව. ඒ කියන්නේ ඉක්මනටම අඳුර ගන්න පුළුවන් font එකක් තමයි පාවිච්චි කරන්න ඕනේ. ඒක ඔයාලා මතක තියාගන්න. මම මෙතෙන්දි sample එකක් විදියට ඇඩ් කරගන්නවා. අපි බිඳුව කියන එක සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ නැහැ. contact line පාවිච්චි කරද්දී මොකද ලංකාවේ +94 කියන එකක් දන්නවා 0 කියන එකක් මුලට ඇඩ් වෙන්න ඕන කියලා ගොඩක් වෙලාවට දන්නවා. ඉතින් මම මේකදී මගේ නම්බර් එක නිකන් sample එකක් විදියට ඇඩ් කරගන්නවා 999 522 කියලා. ඔයාලට මේ විදිහට ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා ගොඩක් වෙලාවට හිතන දෙයක් තමයි මේ නම්බර් එක ප්‍රයොරිටි නම්බර් එකක්. එහෙම නැත්නම් ගොඩක් වෙලාවට අපිට කියවන්න ලේසි නම්බර් එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් අපේ ප්‍රොඩක්ට් එකට ඇත්තටම ගොඩක් වටිනවා. මෙතෙන්දී අපි පාවිච්චි කරන්න ඕන අපේ ප්‍රොඩක්ට් එක අඳුරගත්ත ගමන් ඒක ගැන විස්තර අහගන්න පුළුවන් නම් ඒ කස්ටමර්ට අපේ contact detail හරිම ලේසියෙන්ම දෙන්න පුළුවන් නම්බර් බේස් එකකින් ඔයාලා තෝරගන්න පුළුවන් නම් හොඳ VIP හරි ප්‍රයොරිටි නම්බර් එකක් ඔයාලට ඒක ඇත්තටම chance එකක් විදිහට මම දකිනවා. ඉතින් මෙතෙන්දී ඔයාලට පුළුවන් අපි white color එකකින් use කරලා මෙන්න මේ background එක චුට්ටක් තව dark ගතිය වැඩි කරගන්න. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙතනින් colors balance කරලා ඉවරලා මෙතනින් අපි සාමාන්‍යයෙන් අපේ product එකට අදාළව මෙන්න මේ විදිහට brownish color එකක් යනවා. ඊට පස්සේ අපිට පුළුවන් සාමාන්‍යයෙන් gold color එකක් add කරලා බලන්න. ඊට පස්සේ මෙතනින් hash color එකක් තියෙන නිසා අපිට ආයි black mix ඊට පස්සේ black mix blue එකක් වගේ දීලා බලන්න පුළුවන්. මෙන්න මේ වගේ color range අපිට select කරගැනීමේ හැකියාව තියෙනවා මෙන්න මේ Photoshop වලදී. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේ call line එක මෙතනින් පොඩ්ඩක් පොඩියට අරගෙන ඉවර වෙලා මම එතනම දානවා ආපහු මෙතන ඔයාලට පුළුවන් නිකන් සාමාන්‍යයෙන් මේක අපි free delivery කරනවා නම් මේ වගේ පොඩි separate mark එකක් දාගෙන ඉවරලා island wide free delivery කියන එක add කරගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා සාමාන්‍යයෙන් මෙන්න මේ line එකේ අපේ contact detail තමයි add වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා මේක තව resize කරගන්න ඕන නම් මෙන්න මේක control T කියන එක click කරලා ඉවරලා ඔයාලට පුළුවන් මෙන්න මේ layer එකක් අපිට තව පොඩ්ඩක් දික් කරගන්න. දික් කරගෙන ඉවරලා අපිට ඒකට අදාළ වෙන විදිහට මෙතනින් අපි හදා ගන්නවා.
ඊට පස්සේ ඔයාලට පුළුවන් island wide free delivery. ඊට පස්සේ මෙතන මේ phone line එකත් එක්ක මෙතෙන්දි තව අපිට දෙයක් add කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයාලට පේනවා දැන් ගොඩක් වෙලාවට අපි WhatsApp පාවිච්චි කරනවා, Viber පාවිච්චි කරනවා, ඒ වගේම තමයි chat application. ඒ කියන්නේ අපිට WhatsApp business කියලා application එකක් ලබා දීලා තියෙනවා. මෙතෙන්දි අපිට add කරගන්න පුළුවන් මෙන්න මේ logos ටික අපේ contact line එකට tag ගාලා add කරගන්න පුළුවන් විදියට. ඉතින් අපිට පුළුවන් WhatsApp Viber PNG ටිකක් අපිට download කරගන්න. අපි බලමු WhatsApp Viber logo PNG කියලා search කරගෙන images වලට ගියාට පස්සේ ඔයාලට පේනවා මේ තියෙන PNG එක අපිට ඕකේ Telegram කියන එකත් add වෙලා තියෙනවා. ඉතින් මම මේ විදිහට PNG එක save කරගෙන බලමු අපි කොහොමද add කරගන්නේ කියලා. මම ආයි Photoshop වලට ගිහිල්ලා open කියන එකෙන් මෙන්න මේ layer එක ගන්නවා. අරගත්තට පස්සේ ඔයාලට මෙතනට add කරගන්න පුළුවන්. add කරගත්තට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙන්නේ. ඒක මම rasterize වෙලා තියෙන්නේ. ඉතින් මම මේක add කරගන්නවා මේ විදිහට අයින් කරගෙන background එක remove කරගන්නවා. ඊට පස්සේ අපිට මේක මේ logos තුන PNG format එකෙන් අපිට use කරන්න පුළුවන්. මේ විදිහට මම පොඩි කරලා මගේ layer එකට මම add කරගන්නවා. එතකොට ඔයාලට පොඩි branding පැත්තක් එහෙම නැත්නම් icon එකේ branding පැත්ත ඔයාලට හදාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ආයි මම මෙතන layer එකක් අරගෙන මෙන්න මේ තුනට විතරක් පොඩි සුදු පාට background එකක් add කරගන්නවා. ඒක අපිට ගානට line කරගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා අපි කලින් පාවිච්චි කරාට වඩා මෙන්න මේක ප්‍රොෆෙෂනල් ලුක් එකක්. එහෙම නැත්නම් අපේ බ්‍රෑන්ඩින් පැත්තෙන් අපි මේක පොඩ්ඩක් ප්‍රොෆෙෂනල් කරලා තියෙන්නේ කියලා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපි දැන් මෙතන white patch එකක් කරන් තියෙන්නේ අපිට නිකන් ගැලපෙන්නේ නැහැ කියලා හිතනවනම් මේකෙත් color overlay කියන එකට ගිහින් ඉවරලා අපි මෙතෙන්ට ගත්ත color එකම add කරලා බලනවා කොහොමද තියෙන්නේ කියලා. ඉතින් එතකොට ඔයාලට පේනවා මේක ඇත්තටම මේක match වෙන්නේ නැහැ කියලා. මම එතකොට ආයි මට testing පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන් මේක adjust කරලා මොන color එකද මේකට match වෙන්නේ කියලා. අපිට උන මේකේ opacity එක පොඩ්ඩක් අඩු කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේක 44ක වගේ opacity එක පොඩ්ඩක් අඩු කරගන්නවා logo එකේ. ඊට පස්සේ ඔයාලට මම අර කලින් කිව්වා වගේ මෙතන අපිට මොනවාක්වත් තවත් add කරන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් මේකේ pricing පැත්ත. සාමාන්‍යයෙන් අපි price එකක් add කරද්දී අපි font එකේ මහත අපි බලනවා. සාමාන්‍යයෙන් ඒක ගොඩක් වෙලාවට අපි මහත font එකකින් දාන්නේ නැහැ. අපි මේක 1499යි LKR කියලා දාගමු. දාගෙන ඉවර වෙලා ඊට පස්සේ මෙතනින් අපි sizes පොඩ්ඩක් පොඩි කරගෙන ඉවර වෙලා මේ වගේ අයින් එකකින්. එහෙම නැත්නම් ඔයාලට pricing කියන එක දාන්න ඕන නම් add කරගන්න. එහෙම නැත්නම් ඒක දැම්මේ නැතත් කමක් නැහැ. pricing LKR 1499 කියලා ඉවරලා මේකේ item code එකක් අපි generate කරගන්න ඕනේ. ඊට පස්සේ මම මෙතෙන් දානවා item code එක විදියට අපි add කරගන්න පුළුවන් Huggy Boss කියන එක HB001 කියලා මම දාගෙන පෙන්නන්නම්. ඊට පස්සේ item code එක සාමාන්‍යයෙන් මේ price කියන එක අපි add කරගන්නවා sizes 14න් වගේ දාගෙන item code කියන එක මම ගන්නවා 6කට විතර වගේ 6ක් 8ක් වගේ අරගෙන ඉවරලා මෙතන අපේ text alignment එක අපි හදා ගන්නවා. ඒක auto කියන එකෙන් මම මෙතෙන්දී එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් item code එක මෙන්න මේ විදිහට තියෙන්නේ. pricing කියන එක මම තව පොඩ්ඩක් ලොකු කරගන්නවා 18කට වගේ. එතකොට ඔයාලට පේනවා කොහොමද මේ item code එකයි මේ pricing පැත්තයි ගානට ඇවිල්ලා තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් item code එක සහ price එකට අදාළව කොහොමද ඇවිල්ලා තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේක ඔයාලට කැමති විදිහට. ඒ කියන්නේ ඔයාලගේ font color එක එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේක සාමාන්‍යයෙන් මෙන්න මෙතන තියෙන brownish color එක ගන්න පුළුවන්. එහෙම නැත්නම් hash color එකෙන් පොඩ්ඩක් dark වෙන විදිහට ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට දුන්නාට පස්සේ ඔයාලට තේරෙනවා සාමාන්‍යයෙන් අපි කලින් දාපු එකට වඩා මේක ටිකක් ප්‍රොෆෙෂනල් කියලා. ඒත් එක්කම දැන් මේක floral design එකක් තියෙන නිසා මම තව පොඩ්ඩක් brand කරගන්නවා. අපේ floral design එකේ PNG එක අරගෙන ඉවර වෙලා ඔයාලට පුළුවන් අපේ logo එකම ගන්න. එහෙම නැත්නම් logo එකට පාවිච්චි කරපු එකම drag කරලා අරගන්න පුළුවන්. මෙන්න මේ වගේ layer එකකට දාගත්තට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන දැන් අපේ කලින් මෙන්න මේ tool එක. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතන අපි පාවිච්චි කරන මේ quick selection tool කියන එක සහ magic wand tool කියලා තියෙනවා. ඒ tool එක අරගෙන ඉවරලා ඔයාලට පුළුවන් මේ white patch එක අයින් කරගන්න එකපාරටම. එතෙන්දී ඔයාලට මේ layer එක rasterize කරගන්න ඕන. ඊට පස්සේ මේ white patch එක අයින් කරගත්තට පස්සේ ඔයාලට පේනවා මේ floral art එක විතරයි තියෙන්නේ.
ඉතින් එහෙම නැතත් ඔයාලට මේක ඇඩ් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපිට අවශ්‍යතාවය තියෙන කොතෙන්ටද කියන දේ සම්බන්ධව අපිට පොඩි අයිඩියා එකක් තියෙනවා නම් මෙන්න මේ වගේ ෆ්ලෝරල් ආර්ට් එක ඔයාලට සාමාන්‍යයෙන් ඇඩ් කරගන්න පුළුවන්. දැන් නැත්තම් මේ විදිහට අරගෙන ඉවරලා ඔයාලට ඔයාලගේ ක්‍රියේටිවිටි එක අනුව මේක ඇඩ් කරගන්න පුළුවන්. මම ප්‍රයිසින් දානවා මෙන්න මෙතන මැදි. එහෙම නැත්නම් 1699 LKR item code අපේ logo එකම මෙන්න මෙතෙන්ට ඇඩ් කරගන්නවා සාමාන්‍යයෙන් මේ product එකට related විදිහට. ඒක මම චුට්ටක් sharp කරගන්නවා, opacity එක එහෙමත් නැත්නම් අඩු කරගන්නවා. මෙන්න මේ ගානට ආවම ඇති මට. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන දැන් හැමතැනම තියෙන්නේ මේ color theme එක නම් මේ rounded rectangle එකට ආයි මට හිතෙනවා ඉතින් color එක change කරන්න ඕන කියලා ඔයාලට පුළුවන් මෙතනින් ඇඩ් කරලා බලන්න. මොන වගේ color එකක්ද මෙතෙන්ට reachability එක ගොඩක් වැඩි තියෙන්නේ කියලා මේ වගේ ඇඩ් කරලා බලන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට ඔයාලගේ හදා ගන්නවා මේ EDM එක. හදාගෙන ඉවරලා මම save කරගන්නවා. ඔයාලට දැන් පැහැදිලි කොහොමද අපි professional EDM එකක් හදාගන්නේ කියලා. මෙතන මම EDM කියලා save කරගෙන ඔයාලට JPG විදිහට save කරගන්නවා. කරගෙන ඉවර වෙලා ගිහලා බලමු අපි artwork එක upload කරලා ඉවර වෙලා අපි හදාගත්ත test page එකේ මේ තියෙන අපි කලින් promote කරපු EDM එක. ඊට පස්සේ මේ අලුතෙන් අපි හදාගත්ත artwork එක අපි upload කරලා බලමු. මෙතෙන්ට දාගෙන ඉවරලා test 2 කියලා මම ඇඩ් කරගන්නම්. දැන් අප්ලෝඩ් වෙලා තියෙන්නේ. ඉතින් post එකට ගියාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අපි අප්ලෝඩ් කරගත්ත brand එක. එහෙම නැත්නම් කොයි විදිහටද අපි හදාගත්ත post එක අප්ලෝඩ් වෙලා තියෙන්නේ, කොයි විදිහටද visibility එක පේන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා අපි කලින් හදාගත්ත එකට වඩා මේක දැක්කට පස්සේ මේ post එකේ මෙතන description එකත් එක්ක දැක්කට පස්සේ ඔයාලට පේනවා ඔයාලගේ product එක ගොඩක් quality product එකක්. ඉතින් මෙන්න මේ product එකේ ඇත්ත price එක සාමාන්‍යයෙන් රුපියල් 500,000ක් වුණත් ඔයාලට social media මෙන්න මේ branding කරන awareness එක through තව රුපියල් 100ක් 200ක් වැඩි කරගන්න පුළුවන් මේක quality. එහෙම නැත්නම් professional brand එකක් කියලා මිනිස්සුන්ට හඳුන්වලා දුන්නොත්. ගොඩක් වෙලාවට marketing පැත්තේ තියෙන යන්න ඒ දේ. ඉතින් මම ඔයාලට කියන්න ගියේ මෙන්න මේ idea එක අපි හැමතිස්සෙම අපේ product එකක් හරි service එකක් හරි එළියට දෙද්දි ඒක ගොඩක් වෙලාවට mature විදියට. ඒ කියන්නේ ගොඩක් අයට යෝග්‍ය විදියට, ගොඩක් අය ප්‍රොෆෙෂනල්, එහෙම නැත්නම් යුනික්, එහෙම නැත්නම් ගොඩක් වෙලාවට ස්පෙસિෆික් දෙයකට රිලේටඩ් වෙලා තියෙන්නේ. ඉතින් එතෙන්දී යාට බ්‍රෑන්ඩ් එක කියන දේ ගොඩක් වැදගත්. මෙන්න මේ බ්‍රෑන්ඩින් පැත්ත තමයි මට මේ වීඩියෝ ටියුටෝරියල් දෙකේදී කියලා දෙන්න ඕනුනේ. ඉතින් මම හිතනවා ඔයාලට දැන් මේක ගැන සක්සස් අයිඩියා ඇති කියලා. post එකක් ඔයාලට හදාගන්න පුළුවන්, profile photo එකක් හදාගන්න පුළුවන්, ඒ වගේම තමයි cover photo එකක් හදාගන්න පුළුවන්. දැන් ඔයාලගේ profile එක generate කරගෙන යෑමේ හැකියාව දැන් ඔයාලට cover up වෙලා තියෙනවා කියලා මම හිතනවා. ඊට පස්සේ දැන් අපි ගිහලා බලමු කොහොමද අපි advertising වලට යන්නේ, කොහොමද අපි boost කරන්නේ post එකක්, එහෙම නැත්නම් sponsored advertisement එකක් යන්නේ කොහොමද කියන දේ සම්බන්ධව. මොකද ගොඩක් අය අහපු ප්‍රශ්නයක් තමයි මම අද sort out කරේ. ඒ කියන්නේ ගොඩක් අයට මේක ප්‍රශ්නයක් ගැටලුවක් වෙලා තිබ්බ නිසා මම මේක යොදාගත්තේ අද ඔයාලට කියලා දෙන්න. දැන් ඔයාලට ගෙදර දැන් Photoshop පාවිච්චි කරලා ඔයාලගේ product එක service එකට අදාළව branding පැත්ත හදාගැනීමේ හැකියාව හොඳටම තියෙනවා කියලා මම දන්නවා. ඉතින් මොනවා හරි දෙයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඊළඟ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. අපි අපේ digital marketing පැත්ත හරියටම ඉගෙනගෙන ඉස්සරහට කරගෙන යමු. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් join වෙලා ඉන්න channel එකත් එක්ක ඕනම දෙයක් තියෙනවා නම් comment section එකේ comment කරන්න. call එකක් දීලා අහන්න, message එකක් දාන්න. අලුත් වීඩියෝ එකෙන් හම්බ වෙනකන් හැමෝටම ජය ජය වේවා.